Welcome to Chase Pages. ඔයාලා හැමෝම සතුටින් ඉන්නවා ඇති කියලා හිතනවා. මේ සතියේ ව්ලොග් එක නම් රැන්ඩම්ලි ගත්ත වීඩියෝස් ටිකක් තියෙන්නේ. මම බයිසිකල් එක පැදගෙන අද යනවා පොඩි ගමනක්. පොඩි ගමනක් කියන්නේ මෙතන ළඟ මෝල් එකට යන්නේ. යමු ඔයාලත් මාත් එක්ක. පොඩි වෙලාවක් යන්නේ ගෙදර ඉඳන් මෝල් එක ළඟට එන්න. අර තියෙන්නේ මගේ පින්ක් බයිසිකල් එක. ඒක නවත්තලා අපි යමු මෝල් එක ඇතුළට. සෙනඟ එච්චර නෑ, මොකද මම මේ උදෙන්ම ආවේ ඒගොල්ලන් අරින්නේ 10ට. ඒත් එක්කම තමයි මම මේ ආවේ. ඔයාලට මම මේ ව්ලොග් එක අප්ලෝඩ් කරන්නේ මේ ගත්ත වීඩියෝස් වලට සතියකට පස්සේ. ඒ කියන්නේ එක සතියක් මට ව්ලොග්ස් දාන්න මිස් වුණා. ඊට පස්සේ සතියේ මං අර ලස්සන ෆ්ලවර්ස් බලන්න ෆ්ලවර් පාක් එකකට ගිහිල්ලා දාපු වීඩියෝ එක මේක ඊටත් පස්සේ දාන්නේ. ඉතින් ඇත්තම කිව්වොත් අවුරුද්දට කලින් සතියේ තමයි මේ අපේ සිංහල අලුත් අවුරුද්දට කලින් සතියේ ඒ දවස් ටිකේ ගත්ත වීඩියෝස් මේකේ තියෙන්නේ. බලන්න මං මෙච්චර කලින් රෙඩි වෙලා හරියටම 10 වෙනකොට ආවේ මෝල් එකට. සෙනඟ පිරෙන්න කලින් වැඩ ටික කරගන්න, but it's already crowded. And මං බයිසිකල් පාක් එක පෙන්නද්දි මට එතනදි කතා කරන්න බැරි වුණා. බයිසිකල් පාක් එකත් almost full. But slots කීපයක් තිබ්බා luckily. So I parked my bicycle. විශා නම් තාම නැගිටලා නැතුව ඇති. සීයා නැගිටිනකන් බලන් හිටියා නම් මට අද එන්න වෙන්නේ නැත. මම මේ උදෙන් උදෙන් ආවේ මගේ ස්වීට් සිස්ටර් ශානි. ඔයාලා ඔල්රෙඩි දන්නවා ශානිට ගිෆ්ට් එකක් ගන්න. ඇත්තටම මොකද්ද ගන්නෙ මොනවද කරන්නේ කියලා හිතාගන්න අමාරුයි. මට ක්ලෝස් අය මං ආදරේ අයගේ බර්ත්ඩේස් තියෙද්දි මං හරියට හිතනවා එයාලටම ටේලර් මේඩ් කස්ටම් මේඩ් දෙයක් දෙන්න. එහෙම නැත්තම් ඇත්තටම එයාලව හැපි වෙන දෙයක්. හැබැයි ශානි හරිම සිම්පල්. පොඩ්ඩක්වත් පිකී නෑ, චූසි නෑ, බ්ලිං බ්ලිං ඒවාට ආස නෑ. ඉතින් මට හිතලා හිතලා අන්තිමට ඩිසයිඩ් කරා සතියක් ගත්තාම එයාට මහන්සිම දවස සැටර්ඩේ. මොකද එයාගේ ඉස්කෝලේ සැටර්ඩේ තමයි බිසීම. ඉතින් මං හිතුවා ඒ දවසේ ගෙදර ඇවිල්ලා උය උය කනවට වැඩිය කවුරු හරි යමි මීල් එකක් හදලා තියෙනවා නම් කොච්චර දෙයක්ද කියලා මට හිතෙන දවසුත් තියෙනවා. ඉතින් I'm gonna give a treat to Shani. එයා ආස කෑම උයලා ගෙනහිල්ලා දෙනවා. Just to give her a break. මට වෙන දෙන්න ගිෆ්ට් එකක් හිතාගන්න බැහැ. So I thought I will give her a break as a gift, but in addition අර peanuts Snoopy t-shirt එකත් මං අර ගත්තා. සෙරියා එකට ආවේ මං පැක් කරන්න බොක්සස් ගන්න. ඒ ටිකත් අරගෙන දැන් මේ යන ගමන් මං වොයිස් ඕවර් කරන්නේ සද්දයි වටපිටාව. මං ඔතන කිය කිය යන්නේ වැඩ ටික ඔක්කොම කරගත්තා ගෙදර යමු කියලා. ළමයි මේක කරන්න හොඳ දෙයක් නම් නෙමෙයි. මං එක අතින් රයිඩ් කරන ගමන් චුට්ටක් වීඩියෝ එකක් ගන්නම් කියලා හිතුවා, but I'm just gonna stop it, okay? Because I need to be safe first. ඉතින් ගෙදර ඇවිල්ලා ඔක්කොම කෑම ටික පැක් කරලා උඩහට ගෙනිහින් දීලා ආවා. මේක ඉතින් ලංකාවේ ටිපිකල් ස්පෙෂල් මෙනියු එකනේ. <laughs> අපි කවුරුත් කන්න කැමති එකනේ. ඇත්තටම මට කට්ලට්ස් හදාගන්න බැරි වුණා. වෙලාව මදි වුණා.. ඔන්න ඉතින් ඊළඟ දවසේ උදේ මං මොනවා කරා කියලාද ඔයගොල්ලන් හිතන්නේ? නේල් කලර් කරා. ඔව්, හැබැයි මේ කලර් එක නෙමෙයි මම කරේ. ඒ සතියේ මං දාලා හිටපු කලර් එක ගලවලා ඒ වගේම මැග්නට් ජෙල් කලර් එකක් දැම්මා ස්කයි බ්ලූ. ඔව්. ඊට කලින් දාගෙන හිටියේ ගොඩක් ඩාර්ක් කලර් එකක්. බර්ගන්ඩි වගේ කලර් එකක්. But then I did blue nails. මං ඔයාලට කිව්වේ මගේ අලුත් ඉස්කෝලේ nail polish allowed. කලින් ස්කූල් එකේ ටීචර්ස්ලට nail polish ගාන්න බැහැ. Nude colours පුළුවන් occasionally. But දැන් ඉස්කෝලේ ඉන්ටර්නැෂනල් ස්කූල් එකක් නිසා ප්‍රශ්නයක් නෑ. ඉතින් මං ආසයිනේ නේල්ස් කරන්න. That's one of my hobbies. ඇත්තටම ඉතින් මම ගොඩක් වෙලාවට every week nail colours වෙනස් කරනවා ආස නිසා. බලන්න උදේ පාන්දර මෙසි සෙටප් එකක් නේල්ස් කරන්න ගියාම. ඉතින් ඊට පස්සේ දවසේ මට ස්කූල් ඩේ එකක්. උදේ යන ගමන් ස්ටේෂන් එකෙන් බැහැලා චුට්ටක් දුර ඇවිදින්න තියෙනවා. මං ඒ යන ගමන් නිකන් මගේ වෝක් එක මං වීඩියෝ කරා. ඒ අතරේ දැන් ස්ප්‍රින්ග් එක නිසා පාර දෙපැත්තේ එක එක විදිහ ලස්සන ලස්සන මල් පිපිලා තියෙනවා. ඉතින් මං චූටි වීඩියෝ ක්ලිප් එකක් ඒ වගේත් ගත්තා. ඔයාලා දන්නවා මම ස්කූල් එක මාරු කරා. ඉතින් එක එක ඉස්කෝලේ සෝෂල් මීඩියා පොලිසිස් වෙනස්. ඉතින් මට වැඩිය ළමයි ඉන්නකොට මේ ස්කූල් එකේ වීඩියෝ කරන්න බෑ. ඉතින් මං ක්ලාස් රූම් එකේ ෆ්‍රී වෙලාවක ඒ වීඩියෝ ක්ලිප් එක ඔයාලට ගත්තා. මේ තියෙන්නේ ඉස්කෝලේ ටීචර්ස් ඉන්ට්‍රොඩක්ෂන් වෝල් එක. මට හරිම ආසයි ඉතින් එතන ශ්‍රී ලංකන් ෆ්ලෑග් එක එක්ක ඒ විදිහට මගේ ඉන්ට්‍රොඩක්ෂන් එක දකිනකොට. ඉතින් එදා දවසේ තව පොඩි පොඩි වැඩ වගයක් තිබ්බා. බැංක් එකට යන්න තිබ්බා. වීඩියෝස් ගන්නම් කියලා හිතන් හිටියට ඒ දවස ගොඩාක් බිසි වුණා. ඉතින් පටන් ගන්නකොටම ගෙදර ළඟ පෝස්ට් බැංක් එකේ නවත්තද්දි මේ වීඩියෝ එක ගත්තා. හැබැයි එතනින් එහාට මට ඒ දවසේ නම් වැඩිය වීඩියෝස් ගන්න බැරි වුණා. Where are we going? Where are we going? Where? To see? Lily. Right. Let's go. Hey, I got the toy. Lily, what are you eating? Yeah. A ball. Give it to me. Give it to me. Okay. Fetch, okay? Fetch. Ouchie. Boys. What? There you go. Oh no! It's tastes like a cookie. You also have a cookie. Lily, fetch watch. Nisha, Eh? you also have a cookie. Cookie. Oh yeah, this one. This you bought from Conan, right? Oh, With Costco again. Why did you buy me? Peter? She bit me. I want that. Lily, don't touch it, don't touch it, don't touch it. It's in there. Wait, she wants to drink some. Oh yeah? It's funny the way she tries to bite water. Look, okay. Ah! Eitaro, the way she drinks water is so funny. Eh?